Hello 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 පිස්සු and පිස්සියෝස්. මොකද වෙන්නේ ගාල්ල කොළඹ මාතර අනුරාධපුර රත්නපුර ත්‍රිකුණාමලය පුදුකුඩිරුප්පු කාඩගස් හොරෝපතාන තන මල්ලි. අදත් අපි යන්නේ. අද අපිත් එක්ක විශේෂ ආරාධිත අමුත්තෙක් ඉන්නවා. මෙතුමා ඇවිල්ලා මොනවද කියන්නේ? මෙතුමා ඇවිල්ලා කොණ්ඩය ගොඩක් වවපු කෙනෙක්. ඇත්ත වශයෙන්ම කිව්වොත් කොණ්ඩය ගොඩක් වවනවා. රැවුල් නම් පොඩ්ඩයි තියෙන්නේ. තව මොනවද තියෙන්නේ උඹ ගෙනින්? කියන්න නෑ ගොඩක් කියන්න. මෙතුමාගේ නම ජෙරම්. පාස්ටර් ජෙරම් නෙවෙයි, නිකන් ජෙරම්. හරි. පිළිගන්න. ඔයාලා පිළිගන්න. උඹ පිළිදියන්. ආයුබෝවන්. අතරත් ආයුබෝවන්. අත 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 මෙහෙම අත අත. ආයුබෝවන්. අද අපි යන්නේ අලුත්ම අලුත් වැඩසටහනකට. Good, good one, good one. සුපුරුදු පරිදිම දවසම විමසන. පොඩයි මගේ ඉන්ට්‍රෝ එක මගේ ඔයාගේ නෙවෙයි. ඔයා වෙනම චැනල් එකක්, මෙයාගේ චැනල් එකක් ටැග් කරලා තියන්න. ඒකට මොකද කරන්නේ? අවුලක් නෑ නේ, මොකක් කරන්න ඕනේ? ඇයි? උඹගේ චැනල්, මම මෙයාගේ චැනල් එක ටැග් කරලා තියන්න, ඔයා සබ්ස්ක්‍රයිබ් කරන්න. හරිද? ඔයා මම මුකුත් නොකර ඉන්න එපා පවුනේ. Welcome back to the one and only meme stall by Pistol. නේ? ඔව්නේ. ඒකනේ, ඒකනේ. තමයි. ඔව්, Pistol. Pistol here, Jerem here. මොනවා හරි කියපන් ඒ ආදරණීය නව මිතුරන්ට. මම ආදරයෙන් පිළිගන්නවා අපේ අලුත් වැඩසටහනට අපේ උඹ නෙමෙයි පිළිගන්නේ මමනේ. මේ කතා කරන්න මොනවද තියෙද? රට හදන එක ගැන එහෙම. ඔව්, රට ගැන කතා කරොත් එහෙම නෑ නෑ, පක්ෂ ගැන නම් කියන්න එපා, ඔබට ගාන ඈ. පක්ෂ නෑ. රට ගැන කතා කරොත් ඇත්තටම හොඳයි ඉතින් අපි බලමු රට යන තත්ත්වය. ඔව්, හොඳ පිළිතුරක් මේක පොඩ්කාස්ට් එක නෙවෙයි නේ. අපි පොඩ්කාස්ට් චැනල් එක ඉස්සරහට පටන් ගන්න ඊට පස්සේ ඒක ගැන කතා කරමු. වැඩි කතා ඕනේ නෑ. අපි යමු මීම් බලන්න. කැමතිද වැඩේට? බලමු. උඹ කැමති නෑ නේ, උඹ කැමති නිකන් පොඩ්කාස්ට් වගේ ලයින් එකේ. මීම්ද මෙමේද? අපි අද බලමු මෙමේ. මෙමේ බලමු. මෙමේ රිව්යු. මෙමේ රිව්යු. මෙමේ රිව්යු නෙමෙයි. මෙමේ රෙවියු. මෙමේ රෙවියු. රෙවියු. මෙමේ රෙවෙන්න යන්නේ. වැඩි කතා නෑ. චුට්ටි කතාවක් තියෙන්නේ. මේක ගහ ගන්න ඔබතුමා. මං මේක නේ ගහගන්න. දිග මදි පොඩ්ඩක් දඟලන්න එපා වැඩිය. යකෝ ගිය සතියේ බලද්දි 4900ක් හිටියේ. 5000ක් හිටියේ නේ ගප්පට. අඩෝ what the what? ඒ ගිය පාර බලද්දි 5000ක් හිටියේ. ඊයේ වීඩියෝ එකේ 5000ක් ඉන්නවා. මේ කරන්න බෑනේ ඉතින් එහෙම නෑ. පොඩ්ඩක් අඩු වෙලා නේ. ඒ ඇයි ඔය එහෙම? අවුලක් නෑ. වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. මේ තියෙන ගෲප් එක ජොයින් වෙලා නැත්නම් දැන්ම ගිහින් ජොයින් වෙලා මීම්ස් ෂෙයා කරන්න, ආතල් එකක් ගන්න, ෆන් එකක් ගන්න. ජරම්. ඉතින් මොකද හිතෙන්නේ මේ ගෲප් එක ගැන? අපි බලමු මොකද්ද තියෙන්නේ කියලා. ඔයා කැමතිම කෙනාට උඹ තමයි ඒක ලස්සනට කියන්න පුළුවන්. ඔයා තමයි. ඔයා කැමතිම කෙනාට මේ වීඩියෝ එක යවන්න. යවුවා. බලමු බලමු. Send this video to your favorite person. තුනම කියන්න බලන්න. මෙහෙම. සමාජතල සෙව්මික සදීප. බලපන්. මං අවුලක් නෑ, අපි බලමු. ඔයා කැමතිම කෙනානේ කියන්නේ කැමතිම කෙනාට නේ එවලා තියෙන්නේ. අවුලක් නෑ, කැමතිම කෙනා. The fuck is this? चाचा बेटा तोहरा हमर बराबरी बराबरी से ज्यादा बर्बादी भऽ जेतौ। ඔයා දන්නේ? මම දන්නේ කොහොමද? උඹ දන්නේ? 13 වෙලා අත ගා ගන්නවා කළු පාට. නෑ, මම දන්නේ. මං හිතන්නේ පවුලෙම දැලි ගා ගන්නවා. මූණේ දැලි ගන්න. Girls logic. Injection එකට අවුල්. මං පිපිඤ්ඤ කරලා නේ. පිපිඤ්ඤ වලට කැමති මම දන්නේ නෑ. පිපිඤ්ඤ වෙන්නේ නෑ. කවිෂ්ක තමයි. තෝ වනචර බල්ලා. හිටපන් උඹේ අම්මට කියනවා. අපි යමු ඊළඟට. හැබැයි ඌට බැනලත් බෑ, ඌ විතරයි මේකේ පෝස්ට් දාන්නේ. උඹ ඇතෙක් බං. පුතා මේ. කවුද මේ? මං පුතාට දෙක වසරේදී උගන්නපු මිස්. ආ මිස් කියන්න. පුතා මං මගේ පන්තියේ ළමයින්ට සිරිමත් කවි පන්තිය කියලා දුන්න දැන් ළමයි කියනවා සිරිමත් වගේ ළමයෙක් පෙන්නන්න. ළමයින්ට ඔයාව පෙන්නන්න ඉස්කෝලේට එන්න පුළුවන්ද? එන්නම් මිස්. උඹ නම් සිරිමත් නේ. අනිවාර්යෙන්ම. කාටද බං මේ බොරු කරන්නේ? කරු මත කරු මත ඔළුව නෑ. ඒ මොකද්ද? කරු මත. කරු මත කියන්නේ? මරු කත. මට අමතක වෙනවා. සව් බෝ බොකමු මුංජි. මුංජි. මොනවද? දැන් පඩයි. සව් කංජි සව් කංජි බොකමුක බොමු මුංජි. සව් කංජි බොමු කමු විමු. විමෝ ඔය උත කියන්නත් තියෙන්නේ. විමු. ආ ඌ බෝ. සව් මේ සව්. සව්. මේ බොමු. බොමු. කංජි. කංජි. බොමු. බොමු. බොකමු. බොකමු. මුං. සව් සව් කංජි බොකමු බොමු. විමෝ. මෙව්වනේ මා කටින්. ලස්සනයි හැබැයි. ලස්සනයි. හරිම ලස්සනයි. අකුරු එහෙම මේ attractive. Attractive කියන්නේ That's very attractive. Yeah. Degree. Degree. එරබදු මල් පිපුණා හැබැයි. එරබදු මල් පිපිලා දැක්කම හරිය. යලි අවුරුදු ඇවිදින්. ඒක හොඳ නෑ පොඩි ළමයි නේද? නෑ, හරි නෑ. පොඩි ළමයින්ට අපහාස කිරීම නරක වැඩක් නේද? ළමා අපචාර කරන එක. ඒහු එව්වා නෙමෙයි පිස්සු. අන්න කාලේ රාල්ට කියන කවියක් තියෙනවා. මට වඩා හොඳට කවි කියන්න පුළුවන් මහත්මයෙක් අද මාත් එක්ක ඇවිල්ලා ඉන්නවා. ඒ කවි කියනවා තමයි එතුමා කියන්නේ. ලස්සනට එලිසා මේ ගලපලා කියන්නේ. තව ටිකක් දින යනකොට ගෙදර නෑ නෑ, කවියක් බං. අම්මට සිරි. නෑ නෑ අවුලක් නෑ රැප් එකක් වගේ කිව්වොත් ඇයි රින්ගනවා බලමු ඉතින්. තව ටික දින යනකොට ගෙදර නෑ ණය රිංගනවා හදන ගෙයකට වෙයෝ පොළ පිටි උස්සන යනවා මීයෝ මං නිදි යනවා තෙරුවන් සරණ යෝ යෝ. අඩ ඒක කවියක් නෑ රැප් එකක්. කවුද මේ? ඉලක්කුවා. ඉලක්කුවා. මරු ඈ. ඊට පස්සේ මං මැරුවා. ඔව් මං කියලාම මැරුවේ උඹ ආ ජීවත් කරන්නේ නැහැ කියලා. දෙන්න මිනිහා මැරුවේ. මැරුණා කියලා ෂුවර්? ඔව් ඊයේ රෑ මැරුවේ. පොඩි දෙන්න ඉඳලා මං දැන් ඇවරියාත්තට ආවා. දැන් උඹ දැන් මොකද? මමත් දැන් මැරෙනවා. පිස්සුද බං මෝඩයෙක්ද බං උඹ? ඇයි මං ඒකට ගොඩක් ආදරේ කරා. මං මේ ඉන්න ළමයි වැරදි වැඩ කරන්න එපා විශ්වාස කියලා කරන්න එපා. ඒ නිසා පොලිසිය ගිහලා මට හිනා වුණා පොලිසිය. ඉතින් අම්මත් එපා දැන දැන ඉතින් ගොනා වගේ වැඩ කරේ කිය මට ඒ මිනිස්සු හිනා වුණා ඒකට. මට තමයි අර පාටක් එන්නේ නෑ ඒ වගේ දේවල්. ඔව්. ඒක නෑ ඉමෝෂන්. එන්න දෙන්න. ඔය කතා මේ ලෝකේ හරි අමුතුයි බං. තම්බාපු කජු. තම්බපු කජු. තම්බා පුකජු. තම්බා පුකජු. තම්බාපු කජු, තම්බපු කජු, තම්බාපු කජු. අර පූසා ගෙන ආතල්. මොකද්ද? උඹ දැනගෙන ඉන්න. මොකද්ද? උඹ එනකොට උඹ බලපන්. මට වැඩක් නෑ උත්තෝ. අඩෝ කැරියා උඹ කියාවුවද? කැරියා තමයි උත්තෝ. අඩේ උඹ කියනකො මං බිව්වද? ඒක මට වැඩක් ආ පුතේ බොනවද උඹ බොනවද කනවද මට වැඩක් නෑ කැරියා. උඹ අරක්කු මම බිව්වද? අපි අරක්කු බොන්නේ නෑ. කාටද බං මේ බොරු කරන්නේ? මේ මනුස්සයා මැරෙන්නේ එයාගේම වැරැද්දෙන්. බලන අය බලන්න එපා ප්ලීස්. මොනවද බං? මොනවද? ඔව් බෑ. ලාච්චු වල දාන. ආ. ඔය ලාච්චු වල දාන්න පුළුවන් ඔය. මොකද්ද ඒ තියෙන්නේ? තේරෙන්නේ? මට සිරි. මට සිරි. මේ සත්වය කොහොමද? ඒ එක්ස්පර්ට් කෙනෙක් නේ. නෑ නේ. ඒ දැන් ගහන උට. ගහලා මැරෙයිද? නෑ නෑ. නෑ නෑ. ආ ඇල්ලුවා. නෑ වැරදි තැනින් ඇල්ලුවා. නෑ අර බෙල්ල හරින් අල්ලගෙන තියෙන්නේ. නෑ නෑ. නෑ මැරුන්නේ නෑ. ඒක රට්ටා මොකන්. මං ඔක බලලා තියෙනවා කලින් මං ඒක ඒක පය වෙනකම් බලාගෙන හිටියේ. මට සමාවෙන්න සුද්දා මං උඹ වෙනුවෙන් කැප කරා ඒක. උඹ බය වුණා නේ. ඒක නම මේ මචං වෙලාව 3:26යි. කරන්න පුරුදු වෙන්න එපා. කනුත් වින්දිය SPGB කනවතෝ. රිප්ලයි වීඩියෝ එකක් ඕනි අක්කියෝ. අසන්න කාලේ. ඒ ආතල් එකක් ගැටු නෑ. මේ රිප්ලයි කමෙන්ට් බලන්න ගිහිල්ලා. අම්මා පෝට්‍රේට් මිතුරියේ ගොවි සමිති සාමාජික මම අයිසෙක් මිතුරියේ. මං අහිංසක පාටයි නේද? ඇත්ත සහතික ඇත්ත අපේ හැමතුටි. අපි දැන් නවත්තමු. අදට කරා. ඔව් සමුගමු. ඔයාලට යන්න කලින් ඔයාට කියන්න මොන හරි තියෙනවද? ඇත්තටම. කියන්න. ජීවිතේ ජය ගන්න. ජය ගන්න. ජීවිතේ අරමුණු වලට යන්න. යන්න. ඒ වගේම තමයි බාධා එයි. ගලන ගඟට කොච්චර බාධා තිබුණත් ඒ ගඟ ලස්සනට ගලාගෙන යනවා. බාධක මැද්දෙන් ගලන ගඟ තමයි ලස්සනම. ඉතින් ජීවිතයත් ඒ වගේ තමයි. ඔයාලගේ ජීවිතේට ජය වෙනවා. අරමුණු වලට යන්න. එච්චරයි කියන්නේ. මට මොනවද කියන්නේ? ඔයාගේ අරමුණට යන්න. මට අරමුණක් නෑනේ. ඔයා හිතාගෙන ඉන්න තැනකට යන්න. මම යන්න දැන් බෑ, ඇඳට තමයි යන්න ඉන්නේ. දැන් වෙලාව 3:48යි. වෙලාව 3:48යි. ඉතින් අරමුණකට යන්න. යන්න. එහෙනම් සුබ රාත්‍රියක් වේවා. සබ්ස්ක්‍රයිබ් කරන්න නේ. ඔගේ මේක කෘෂ්ණ සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ්. ඔයාලා සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් ඒක ආයෙ. ඔයාලා සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අනිවාර්යයෙන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ මේ මම කියලා කියවන ඒවා නෙවෙයි, මේ මෙයා හිතලා කියන ඒවා හරිද? ඊළඟ වීඩියෝ වලට ගෙන්නන්න ඕන නම් කමෙන්ට් එකක් දාන්න ජෙරම් ඕනේ කියලා. ජෙරම් ඕන වුණොත් ගෙන්නමු. නැත්තම් ඔයාලට පුළුවන් නිදා. මේ ඩිස්ක්‍රිප්ෂන් එකේ මෙයාගේ චැනල් එක මෙන්ෂන් කරලා තියෙනවා. සබ්ස්ක්‍රයිබ් කරලා නැත්තම් සබ්ස්ක්‍රයිබ් කරන්න. එයා මොනවා හරි ඉදිරියේදී දායි. ඒවා මම දන්නේ නෑ. ඒක උඹ තීරණය කරලා දාපන්. මට වැඩක් නෑ. බලමු මොනවද දාන්නේ කියලා. උඹ ඕන රෙද්දක් දාගන්න. මට මොකද? මට ආදරේ ඈ. ආදරේ සබ්ස්ක්‍රයිබ් කරලා නැත්තම් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. එහෙනම් අලුත් වීඩියෝ එකකින් සෙට් වෙමු. Sakapunta to the moon. Road trip. Vroom vroom. Skr skr. Zoom.